හායි හායි ආයුබෝවන් මගේ ආදරණීය යාළුවනේ හැමෝටම කොහොමද? ඉතින් ඔයාලට පුංචි පණිවිඩයක් කියන්න ගත්තා. ඉතින් කොහොමද අවුරුදු? අවුරුදු සරුයිද? අවුරුදු සැමරුවද? තාමත් අවුරුදුද? ඉතින් මට නම් ඉතින් අවුරුදු මෙහෙම තමයි. මට අවුරුදු නෑ. ඉතින් ඔයාලා සතුටින් හොඳින් ඉන්නවා නේද? අවුරුදු ජයයි. ඉතින් නෑගම් ගිහිල්ලා දැන් වැඩ ඉවර කරගෙන ඉන්නේ. ඉතින් මං ඉතින් පුංචි කතාවක් කියන්න ගත්තේ. පුංචිම පුංචි දෙයක් කියන්න හිතුණා. මේ අපේ මේ මිෂන් 2 channel එකේ කෙටි කතා ඔයාලා බලනවා නේද? මිෂන් 2 channel එකේ කෙටි කතා ඔයාලා බලනවා. ඉතින් මම දන්නවා. ඉතින් ඔයාලා වෙනුවෙන් පුංචි දෙයක් කියන්නම්. මිෂන් 2 channel එකේ නම පොඩ්ඩක් වෙනස් කරා. ඉතින් ඒකේ දැන් නම තියෙන්නේ පිනිපලස කියලා. ඉතින් ඒක හින්දා ඒක කියන්න තමයි ඔයාලට පොඩ්ඩක් කතා කරන්න හිතුනේ. ඉතින් සතුටින් පරිස්සමෙන් වැඩ කටයුතු කරගන්න. ඉතින් චැනල් එකත් එක්ක දිගටම රැඳී සිටින්න කියලා කියනවා. ඉතින් කෙටි කතා බලන්න දිගටම කෙටි කතා දානවා. ඉතින් ඔයාලට පුංචි දැනුවත් කිරීමක් තමයි කරේ. ඒකේ නම විතරයි වෙනස් වුනේ. නම පොඩ්ඩක් වෙනස් කරා. ඉතින් මම නම් වැඩ. මම මේ මොහොතේ වැඩ. ඉතින් ඒක හින්දා ඉතින් ඔන්න චැනල් එකේ නම පිනිපලස. ඔන්න හොඳද චැනල් එකේ. මිෂන් 2 චැනල් එක තමයි පිනිපලස වෙලා තියෙනවා. ඉතින් දිගටම රැඳිලා ඉන්න කෙටි කතා බලන්න ආදරෙන් ඉල්ලා සිටිනවා ඔයාලට ගොඩක් ස්තුතියි. සතුටින් පරිස්සමෙන් ඉන්න ඕනි.